වචන පොතට අලුත් වචනයක්. අතිගරු මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? Motivation to English by Thushara Pandithawansha. Thushara Pandithawansha. රෑන්ක් එකෙන් ඉතා ඉහළ නැත්නම් තරාතිරමින් උසස් තත්වයක ඉන්න කෙනෙක්ව ආමන්ත්‍රණය කරන්න වගේම ඒ අය ගැන ප්‍රකාශ කරන විට අපි මේ Excellency කියන යෙදුම භාවිත කරනවා. බොහෝ විට රාජදූතයෙක් වෙන්න පුළුවන්, රජය නියෝජනය කරන කෙනෙක් වෙන්නත් පුළුවන්. Excellency මේකේ අතිගරු නැත්නම් උතුමාණන් වගේ තේරුමක් තමයි අදහස් වෙන්නේ. His Excellency will be pleased to see you. උතුමාණන් ඔබ දකින්න කැමති වෙයි. I am reluctant to trust anyone totally, Your Excellency. කිසිවෙකු සම්පූර්ණයෙන් විශ්වාස කිරීමට මම මැලි වෙමි උතුමාණෙනි. His Excellency the President will address the nation today. අතිගරු ජනාධිපතිතුමා අද ජාතිය අමතනු ඇත. පිරිමි කෙනෙක් නම් His Excellency, ගැහැණු කෙනෙක් නම් Her Excellency කියලා භාවිත වෙනවා. හැබැයි මේ වචන දෙකම වාක්‍යයක ලියනවා නම් කොහේ ලිව්වත් මුල් අකුරු දෙකම කැපිටල් වෙන්න ඕනි. හරි. එහෙමනම් මේ පුංචි පාඩම ගැනත් ඔයාගේ අදහස කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. channel එක subscribe කරලා තියාගන්න. අපි තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.